තමාරු කියනවා 50කට වැඩිය කවුරුත් මේ පාර ගන්න නෑ කියලා. මම නම් කියන්නේ 50ට වැඩිය නෙවෙයි 70කට වැඩිය ගන්නවා මේ පාර අපේ සජිත් ප්‍රේමදාස. ඒ තරම් එතුමාට දැන් රටේ පුරා එයාට තියෙනවා. මං හිතන්නේ දකුණත් මේ පාර එතුමාට වැඩි වෙලා තියෙනවා. ඩලස් බලාපොරොත්තුම අපිත් එක්ක ඉන්නවා. ගම්පා චද්ද වැඩි වෙනවා. ඒ සුදර්ශන් ෆෙනාඩ පොලේ මැතිනිය අපිත් එක්ක ඇවිල්ලා ඉන්නවා. එක්කෙනෙක් ගියාට එක්කෙනෙක් එනවා. ඔය දැන් පාට්ලි චම්පි කරනවා. අපිත් එක්ක එකටම එකතු වෙන්න තමයි කතා කර කර හිටියේ. මොකද එන්නේ හරි හයියයි හරි ශක්තිමත් හැමදාම සටන් කරලා පුරුද්ද තියනවා කියන්නේ කතා කරන්නේ. මොකද දන්නවද කිව්වේ මට? ඒ පුද්ගලිකව මට කියපු එක. මල්ලේ මේ වගේ අවදානම් ගන්න එපා කිව්වා. මේ ආර්ථිකය ගොඩ දාන්න බෑ කිව්වා. ඒක වැටෙනවා පෙරලෙනවා පෙරලෙනවා ආණ්ඩු 3-4ක් මාරු වෙයි කියලා කිව්වා. ඒ වැටිලා කවුරුවත් නැති වෙන වෙලාවට මං සූදානම් වෙනවා කියලා කිව්වා ගන්න මේක. මේ මිනිස්සු මැරිලා වැටෙන එක ගැන එයාට ප්‍රශ්නයක් තිබුණේ නැහැ. අද සමගි ජන බලවේගයේ නායකයොන්ට මම මතක් කරනවා. ඔය ඇවිල්ලා ඉන්නේ. එයා දන්නවා සජිත්ට බෑ කියලා. එයා එළිය හැම තැනම කිව්වා සජිත්ට බෑ සජිත්ට තියෙන්නේ ලාමක ටින්ටින් කතා කියලා. එහෙම කියලා ඇයි ඔතනට ගියේ? දන්නවා මේ ඡන්දෙන් සජිත් පරිදිච්ච ගමන් සජිත් යනවා යාලට යනවා අපාර්ට්මන්ට් එක උඩට බස්ස ගන්න අමාරුයි. සජබේ නායකත්වය ගන්න තමයි ඔය චම්පික දැන් සජබේට රින්ග්වේ කියන එක සජබේ නායකයොන්ට අපි පණිවිඩයක් කියන්න ඕනේ.